Baby. Coconut. Baby, talk, baby. Sweetheart. Coconut. He's going to kiss me now. Coconut. Like, underwear is about your skills, coconut, your knowledge, your potential, your capacity, and your education. Education is not all about, like, your school education. Education is like your... Coconut is a tree that it gives mango. Holy shit! Hello. Hello. Yeah. Mr. Kapila Rasnayakada. Oh, katha karanawa. Sir, me welawa katha karanna puluwan danne poddak. Puluwan. Sir, mama katha karanne AB Creations advertising firm ekin. Oh. Sir, man katha kare nan podi product ekekata server contact karaganna yona karanne. Ah, mokadda product ek? Sir, man ape creative director inna madam ta man phone ekak dennan. Sir, poddak katha karanna puluwan neda mama line ekak denna. Right? Ha ha ha. Hello. Hello. Mr. Kapil? Yeah, speaking. අපි ආගේ වීඩියෝස් බලනවා ඉන්ස්ටාග්‍රෑම් එකේ YouTube channel එකේ හරිම ලස්සනයි Thank you. ඉතින් අපි මේ කතා කළේ මේ අපේ කම්පැනි එකේ මේ කරන්නේ ඔය පොඩි දේශීය ආහාර වලට මුල් තැන දීලා ඒ ගැන පොඩි පොඩි ප්‍රොඩක්ට්ස් ටිකක් ඇඩ්වර්ටයිස් කරන එකක්. මොකක්ද ප්‍රොඩක්ට් එක? අපේ අලුත්ම ප්‍රොජෙක්ට් එක තමයි ඔය කුරක්කන්, you know කුරක්කන්. කුරක්කන් වලින් හදන කෑම ජාති දන්නවද? කුරක්කන් කියන්නේ මොනවද කියලා දන්නවද? ඒ ගැන පොඩ්ඩක් නොලෙජ් එකක් තියනවද? ඔව් ඔව් තියෙනවා. ඔය තලප හැලප හොයාගෙන දන්නවද? ඔව් දන්නවා. තලප කියන්නේ මොනවද? අර තලපේ වගේ තියෙන එක නේ තලප. ඒක කොහමද හදන්නේ කියලා දන්නවද? ඒක නම් දන්නේ නැහැ. හැලප එතකොට? ඔව් හැලප නම් අර මොනවද කොලේ ඇතුළට දාලා ලන්ච් ෂීට් ඇතුළට වගේද? නෑ ලන්ච් ෂීට් නෙමෙයි. මොකක්ද අර ගහේ කොලේ? මොන ගහද? කොස් කොල. නෑ ලොකු කොලේ. තේක්ක වගේ එකද? ආ එන්නේ වගේ අකෝ. ඒක නිකන් මම බැලුවේ ටිකක් දැනගෙන ඉන්නවා නම් අපිට මේ ප්‍රොඩක්ට් එක ඔබතුමත් එක්ක ඉස්සරහට අරන් යන්න ලේසි නිසා. ඒකද කියවල තේරුම් ගන්න පුළුවන් ඒක හදන විදියනේ. නිකන් නෙමෙයි පොඩි dance එකක් දාලා හරි එහෙම ඕනි අපිට. කුරක්ක රොටි ඔළුව උඩ තියාගෙන නැත්තම් කුරක්ක ආයකට ගිහිල්ලා කරගන්නත් පුළුවන් ඕන්න. මිස්ටර් කපිල ඔව් පාසන්න. ඔයාගේ අයිඩියා එකක් මොකක් හරි අපිට දැන් මගේ අයිඩියා එක තියෙන්නේ මේක ෂූට් එක plan කරන්න අපි කොහේ හරි ගිහිල්ලා ගමක වැවක නාලා හරිද ගොඩට ඇවිල්ලා තලපයක් ඔතාගෙන කාලා අන්න එහෙම ඒ වගේ. නැත් දැන් අමාරුයි දැන් එකපාර හදිසියම කතා කරලා එහෙම අමාරුයි. ඇයි වාර වීඩියෝස් වල ලස්සන්ට ප්‍රසන්ට් කරන්න ගානට ගිහිල්ලා නිකන් මන් දැක්ක දෙක තුනක මේ මොන ස්ක්‍රිප්ට් එකක් අද ලස්සන්ට කියන්නේ. ඔය වගේ කුරක්කන් සීන් වලට ගොඩක් ගැඹුරින් හිතන්නේ නෝ අපි. පොඩීනේ ඒවා චූටි චූටි යටනේ තියෙන්නේ. හදලා මේ කාලා පෙන්නන්නනේ තියෙන්නේ. හදලා කාලා පන්න හරියටම හරි. ඔයා ඒ අයිඩියා එක ලස්සන්ට වලට. ආ ඔව් එහෙම කරමු. අපි කුරක්කන් ගහ ළඟට යනවා. ආ පස්සේ කියනවා ඕ බේබි කුරක්කන් කියලා. ඕ බේබි කුරක්කන්. කුරක්කන්. ඕකේ. එතකොට ඔක්කොම බේබිස්ලා ටික කුරක්කන් ටික තාඩියා බලාගෙන ඉන්නවා. නියමයි. නියමයි. ඊට පස්සේ ලොකු අලියෙක් ඔතෙන්ට එනවා. අලියෙක්? අලියෙක්. ඕකේ. හරි. ඒක ෂූට් එකට අලියෙක්ව ගන්නත් ඕනේ කන්ටැක්ට් කරලා. රැප් එකක් කියාගෙන එක්කෙනෙක් එනවා. ද කුරක්කන් ඔ බේබි කුරක්කන් බේබි බි කුරක්කන් ඔ බේබි කුරක්කන් කියලා එහෙම. නියමයි. ඔය තියෙන අයිඩියාස් ආ. ඔව්. වීදසයන් නැරි පටන් ගන්නවා දැන් කුරක්කන් වලේ. අපි අද අමුතු ආකාරයක වටලප්පමක් හදන්න යන්නේ. වටලප්පම? ඔව් මේක අලුත් කන්සෙප්ට් ගේන්න බෑ. හදන්න බැරි වුණත් කියද්දි කියන්න බෑ. එහෙම කුරක්කන් වටලප්පම. එහෙම කරන්න තමයි මං හිතන්නේ පුළුවන් ඕක. ඒතකොට මේක අර ඔයාර කිව්ව බේබිස්ලා ටික කොහොමද හොයාගන්නේ? අනේ බේබි කවුරුත් එන්නේ නැහැ ඔතෙන්ට. පොඩි පැල කුරක්කන් තිබ්බොත් ඒවට කියන්න පුළුවන් කුරක්කන් බේබිස් කියලා. හරි මම මේ ටික අපේ මැඩම්ට කියන්න. මේ ඔමින් මිස්ටර් කපිලා මැඩම්ට දෙන්න ඔමින් තප්පලේ. ආයි. හෙලෝ හෙලෝ මං අහගෙන හිටියේ කතාව. මේ ඔයාට ඕකට දැන් මොඩල් කරන්න ගෑනු කෙනෙක් අර ගෙවිලියක් වගේ නැත්තම් මට උනත් එන්න පුළුවන්. නෑ මේකෙදී අපි පිරිමියාය විතරයි මෙතනදී ගන්න තීරණය කරේ. ආ එහෙමද? හරි හරි. අපි ගෑල්ලාම ඒක විකුණන්න සූදානම් නැහැ යාලා පෙන්නලා. ආ එහෙමද? ඕකේ කපිල්. Thank you අපිත් එක්ක කතා කරාට. අපි SHAAFM එකෙන් මේ good morning SHA prank call program එකෙන් තමයි කතා කළේ. Fantastic. Okay. හැබැයි මොනන්නදත් මොනියම් ideas ටිකක් නම් තියෙනවා. මොකද මේ දැන් කුරක්කන් මේ හැලප හදන්නේ ඔතන්නේ මේ තේක කොළවලනේ. එතකොට කැන්ද කොළවල මොනවද දන්නේ? කැන්ද කොළවල තොතනවා. ඉතින් තියෙන කොළේ ඔතල තමයි ඒ වෙලාවට මං හිතන්නේ ඒක කන්න පුළුවන්. Okay, thank you so much, Mama Anju. Inna kilt denna, hari? All right. Hello. Oh, brother. Thank you very much. Api nan kurakkan tiya kala api, ha? Hey nan jaya wa. Abi hamdu. Okay, brother. Okay. All right. Okay. Jaya. Okay.